සයිඩර් එකට කෙට්ටු වෙනවා කෙට්ටු වෙනවා කියලා කිව්වට ඇත්තටම ඇපල් සයිඩර් එකට කෙට්ටු වෙනවද? මේකෙන් වෙන්නේ මේ කෙට්ටු වෙන එක විතරද? ඉතින් මේ ඇපල් සයිඩර් කියලා කියන්නේ අපේ ගොඩාක් ගන්න නිෂ්පාදනයක් නෙමෙයි, මෙච්චර මේ ගොඩාක් ගෙනල්ලා ගහලා තියෙනවා. හැබැයි දවස් දෙකෙන් තුනෙන් ඉවර වෙනවා. ඒ දවස් දෙක තුනෙන් ඉවර වෙන්නේ මේකේ හොඳටම රිසල්ට් තිබ්බ හින්දා. හැබැයි සමහර අය මං දැක්කා මේකේ රිසල්ට් නෑ කියලා දාලා තියෙනවා. ඒකට හේතුව එකක් වෙන්න පුළුවන් ඔයාලා මේකේ ඔරිජිනල් එක අරගෙන නැති එක. මොකද ඔයාලා දකින්න ඇති මේකේ ෆේක් එකක් ඇවිල්ලා වීඩියෝස් දාලා තිබ්බා. දෙවැනි එක තමයි සමහර වෙලාවට ඔයාලා මේකේ එකක් විතරක් පාවිච්චි කරලා එහෙම බලනවා ඇති බර අඩු වෙනවද කියලා. මේ කෙට්ටු වෙන එක කියන එක එක එක්කෙනාගේ ඇඟේ ස්වභාවය අනුව වෙනස් වෙනවා. ඒක කෙට්ටු වෙන එක විතරක්ම නෙමෙයි. සාමාන්‍යයෙන් අපි ක්‍රීම් එකක් ගෑවොත් ඔයා බලන්නකො සමහර අයට දවස් දෙක තුනෙන් රිසල්ට් එනවා. පැහැපත් වීමක් වෙනවා. සමහර අයට සතියක් දෙකක් යනවා. සමහර අයට මාස එකහමාරක් දෙකක් යනවා. ඒ වගේම තමයි අපි මේ බර අඩු වෙන්න හරි සුදු වෙන්න හරි මොනවට හරි සප්ලිමන්ට් එකක් ගන්නකොට ඒකේ රිසල්ට් එක 10 දෙනෙක් ගත්තොත් ඒ 10 දෙනාට එන විදිහ, කාල සීමාව, එන ප්‍රමාණය, එන විදිහ වෙනස් වෙනවා එක්කෙනාට එක්කෙනාගේ. ඒකට හේතුව තමයි අපේ ඇඟවල් වල ස්වභාවය, අපේ ඇඟවල් හැදිලා තියෙන හැටි, ඇඟවල් වල තියෙන උෂ්ණය. ඉතින් මෙන්න මේ වගේ දේවල් එක්කෙනාගෙන් එක්කෙනාට වෙනස් වෙන හින්දා. ඒ හින්දා කවදාවත් එක පාරට මොකක් හරි ප්‍රොඩක්ට් එකක් අරගෙන මේක මට රිසල්ට් නෑ, මේක මට හරියන්නේ නෑ කිව්වට ඔයත් එක්ක ගත්ත අනිත් කෙනාට ඒක හොඳටම හරි ගිහින් තියෙන්නත් පුළුවන්. ඒක ඉස්සෙල්ලා මතක තියාගන්න. හරි, අපි අද කතා කරන්නේ මෙන්න මේ ඇපල් සයිඩර් විනිගර් කියන බර අඩු කරගන්න. ගොඩාක් කට්ටිය ගෙන්න ගන්න කැප්සූල් එකෙන් අපිට ලැබෙන හොඳම ප්‍රතිඵල මොනවද කියලා. ඇපල් සයිඩර් එක පාවිච්චි කරනකොට ඔයාලා හොඳට බලන්න, පාවිච්චි කරපු අය දන්නවා ඇති මුල් දවස් දෙක තුනේ බඩ හොඳටම සෑහළු වෙනවා. අර බඩේ තිබ්බ බර ගතිය, එතකොට අපහසුතාවය, මෙන්න මේ වගේ දේවල් අඩු වෙලා බර හොඳට සැහැල්ලු වෙනවා. ඒකට හේතුව තමයි මේක පාවිච්චි කරනකොට ඔයාගේ බඩේ තියෙන ගෑස් පිරිච්ච ගතිය, අර බඩ පුරව දාපු පිම්බුණු ගතිය, මෙන්න මේක අඩු වෙලා යනවා දවස් 4-5 යනකොට. අන්න ඒ හින්දා තමයි ඔයාට මුලින් අර සැහැල්ලුවක් වගේ එකක් දැනෙන්නේ. තමයි ඔයාට නිතර නිතර කන්න හිතෙන, වෙනදා කන්න හිතෙන කෙටි කෑම වර්ග තියෙන්නේ. හිටපු ගමන් බනිස් ගෙඩියක් කන්න හිතෙනවා, හිටපු ගමන් බිස්කට් එකක් කන්න හිතෙනවා, හිටපු ගමන් කිරි එකක් බොන්න හිතෙනවා. මෙන්න මේ වගේ සැරෙන් සැරේට ඔයා ගන්න කෙටි කෑම මෙන්න මේ පුරුද්ද ඔයාගේ අඩු වෙලා යනවා. මට ඇපල් සයිඩර් එක ගත්තු අය කිව්වා නිතර නිතර අර කාපු කෙටි කෑම ගන්න එක දැන් ගොඩාක් දුරට අඩු වුණා කියලා. ඊළඟට මේකෙන් ලැබෙන ප්‍රයෝජනය තමයි ඔයාගේ ඇඟේ මේද දහනය කරන වේගය ඉක්මන් කරනවා. ඒ කියන්නේ අපේ ඇඟේ මේද තැන්පත් වුණාමනේ අර ඉද බඩ නෙරා දාලා, එතකොට දෙපැත්තෙන් අර හම එල්ලා වැටිලා, මෙන්න මේ වගේ අනවශ්‍ය මස් පිඩු කියන තත්ත්වයට අපි පත් වෙන්නේ. ඉතින් ඔයා මේ ඇපල් සයිඩර් එක ගන්නකොට ඔයාගේ අර මේද දහනය කිරීමේ වේගය වැඩි කරනවා. ඉතින් ඒ හින්දා ඒකත් මේ ඇපල් සයිඩර් ගන්න අයට ලැබෙන ප්‍රයෝජනයක්. ඒ කියන්නේ ඔයාගේ බර අඩු කරගන්න, එතකොට වෝටර් වෙයිට් එක අඩු කරගන්න. ඉතින් මෙන්න මේ වගේ දේවල් අඩු වෙනවා මෙන්න මේ ඇපල් සයිඩර් එක ගන්නකොට. ඇඟේ ඇතුලේ තියෙන විෂ අපි එක එක කෑම ජාති ගන්නකොට හෝ අපේ ඇඟේ තියෙනවනේ එක එක විවිධ විෂ වර්ග රැඳිලා, මෙන්න මේ විෂ අයින් කරලා ඔයාගේ මුළු බොඩි එකම පිරිසිදු කරන්න පුළුවන් මෙන්න මේ විනිගර් එකට. ඉතින් ඇපල්ස් එකක් ගන්න එක ඔයාගේ බර අඩු වෙන්නම විතරක් නෙමෙයි. ඉතින් මෙන්න මේ වගේ ඔයාට ප්‍රයෝජන ගොඩක් තියෙනවා. ඉතින් ඔන්න මං කිව්වනේ ඔයාලා දකින්න ඇති ඇපල් සයිඩර් එකේ ඔරිජිනල් එකයි ෆේක් එකයි දෙකක් දැන් තියෙනවා. ඉතින් ඔයා දන්නවා හැමදාමත් ඔයාලා අපෙන් කොයි නිෂ්පාදනය ගත්තත් ඒක ඔයාලට හම්බ වෙන්නේ ඉතාමත් විශ්වාසනීයව ඔරිජිනල් නිෂ්පාදනය. ඉතින් මෙන්න බියුටි විත් තුලි එකේ ඇපල් සයිඩර් විනිගර් එක තියෙනවා. ඕන තරම් තියෙනවා. මොකද මේ පාර ස්ටොක් එක ගොඩක් ගෙනාවා. හේතුව තමයි මේක ගොඩක් යන හින්දා. ඉතින් 077 0 345 342ට මැසේජ් එකක් දාලා ඔයාලට ඔයාලගේ ඕඩර් දාන්න පුළුවන්. WhatsApp එකට මැසේජ් එකක් දාන්න.